කටුනායකින් ගමන් ඇරඹි බස් රථය ගම්පහ නගරයට සේන්දු වෙද්දී හොඳටම රෑබෝ වී තිබුණා. නයෝමි කඩිමුඩියේ බස් රථයෙන් බැසගත්තේ කඩුවෙල බලා යන බස් රථයට ගොඩවීමේ අරමුණින්. නංගි කඩුවෙල බස් එක නතර කරන්නේ කොහෙද? මම පියගමට යන්න ඕනේ. නයෝමි පසුපසින් පැමිණි මැදිවියේ පුද්ගලයෙකු ඇයගෙන් විමසුවා. ඔය ඉස්සරහ තියෙන්නේ කඩුවෙල බස් එක. මමත් යන්නේ ඒකට තමා. නයෝමි බස් රථය වෙත යන අතරතුර මැදිවියේ පුද්ගලයාට කීවාය. බස් රථය තුල වැඩි සෙනගක් සිටියේ නැත. නයෝමි වාඩි වූ අසුනේම අනෙක් කෙළවරේ මැදිවියේ පුද්ගලයා අසුන් ගත්තේය. නංගි කොහෙද වැඩ කරන්නේ? සංවාදයකට මුල පුරමින් මැදිවියේ පුද්ගලයා විමසුවේය. මම කටුනායක සෝන් එකේ. වැඩ අද ටිකක් රෑ වුණා. ළමයි දෙන්නත් හොඳටම බය වෙලා. නයෝමි තම පෞද්ගලික තොරතුරු කීපයක් නාඳුනන පුද්ගලයා හමුවේ දිගහැරියාය. මම ඩාන්ස්ටන් බිස්නස් කරන්නේ. මගේ වාහනේ කැඩුනා. ඒකයි මේ බස් එකේ යන්නේ. බස්වල ගිහිල්ලා එච්චල පුරුද්දක් නැහැ. ඩාන්ස්ටන් තම පුරාබ්ජේරුව නයෝමි ඉදිරියේ දිගහැරියේය. නයෝමි රැකියාව කළේ කටුනායක ආයෝජන කලාපයේ ඇඟලුම් කම්හලකයි. නයෝමිගේ සැමියා හරිහමන් රැකියාවක් කළේ නැත. මද්‍රව්‍ය භාවිතයට තදින්ම ඇබ්බැහි වී සිටි නයෝමිගේ සැමියා කාලකන්ණි චරිතයකි. 32 හැවිරිදි වියේ පසු වූ නයෝමි ඒ වන විට අන්ත දුක්ඛිත ජීවිතයක් ගත කරමින් සිටියේය. දුක් මහන්සියෙන් හම්බ කරගත් මුදල් වලින් වැඩි කොටසක් සැමියා කොල්ල කෑවේය. 32 හැවිරිදි වියේ පසු වූ නයෝමි සැබවින්ම රෝමත් කාන්තාවක් වූවාය. නයෝමිගේ වැඩිමහල් දියණිය 15 හැවිරිදිය. ඇය නමින් සරණිය. කුඩා කල සිටම සරණි රූමතියක වීමේ පෙර ලකුණු පහල කළාය. ඇය අධ්‍යාපනය ලැබුවේ බියකම ප්‍රදේශයේ පාසලකයි. සරණිගේ බාල සොහොයුරා එහෙම නැත්නම් නයෝමිගේ බාල පුත්‍රයා 10 හැවිරිදි වියේ පසු වූයේය. නිවසේ ආර්ථිකය ගැන සොයා බැලීමට නයෝමිගේ සැමියාට ඕමනාවක් හෝ අවශ්‍යතාවයක් තිබුණේ නැත. දහදුක් විඳින්මින් හරි හම්බ කරන සොච්චම නයෝමි සිය දරු දෙදෙනා සහ සැමියා වෙනුවෙන් වියදම් කළාය. නයෝමිට ඩාන්ස්ටන් මුණ ගැසෙන්නේ අහම්බයකිනි. එහෙත් ඩාන්ස්ටන් කාලයක් තිස්සේ Taman පසුපස ආ බව නයෝමි දැන සිටියේ නැත. කඩුවෙල බලා යන බස් රථයේ කොනක අසුන්ගෙන සිටි නයෝමි ඩාන්ස්ටන් සමග බොහෝ දේ කතා කළාය. මම ගත කරන්නේ කාලකාණි ජීවිතයක් අයියේ. මගේ මිනිහා නරුමෙක්. උදේ හිටන් රෑ වෙනකල්ම ඒ මිනිහා කුඩු ගහනවා. අපි ගැන ඇහැක් ඇරලා බලන්නේ නැහැ. නයෝමි තම පවුලේ විස්තර එකින් එක ඩාන්ස්ටන් සමග කියන්නට වූයේ සිත සහල්ලු කර ගැනීමේ අටියනි. ඔයා ඇත්තටම ලස්සන කෙල්ලෙක්. අපරාධය ඔයාගේ ජීවිතේ විනාශ වෙන එක. ඔයා වගේ කෙනෙක් මට කලින් හම්බ වුණා නම් මම කසාද බැඳලා ඩාන්ස්ටන් තැම්පත් ලීව්ලාවෙන් කීවේය. එදා කඩුවල බස් රථයේදී සිදු වූ නයෝමි ඩාන්ස්ටන් හමුව අනියම් සම්බන්ධයක් දක්වා දුරදිග යන්නට ඒ හැටි කාලයක් ගත වූයේ නැත. ඔයා ඔය කාලකන්‍යා අතෑරලා මගේ ළඟට එන්න. ඔයාගේ දරුවෝ දෙන්නත් මට වැඩි නැහැ. මම ඔය තුන්දෙනාවම හොඳට බලා ගන්නම්. ඩාන්ස්ටන් නයෝමිට දිගින් දිගටම යෝජනා කරන්න වූයේය. ඒ වන විට අසරමකමේ පතුලටම වැටී සිටි නයෝමි අවසානයේ දැඩි තීරණයක් ගත්තාය. ඩාන්ස්ටන් කෙරෙහි දැඩි විශ්වාසයකින් පසු නයෝමි තම විවාහක සැමියා අතහැර දරු දෙදෙනාද සමග ඩාන්ස්ටන්ගේ රැකවරණය සොයා ආවාය. ඩාන්ස්ටන් පදිංචිව සිටියේ මොරටුව ප්‍රදේශයේ නිවසකයි. නයෝමි සහ දරු දෙදෙනා මේ නිවස මාලිගාවක් විය. ඔවුන්ට අවශ්‍ය සියලු සැප සම්පත් ලබා දෙන්නට ඩාන්ස්ටන් කටයුතු කළේය. නයෝමි සිතා සිටියේ ඩාන්ස්ටන් දෙවියෙකු කියාය. එහෙත් මොරටුව නිවසේ පදිංචියට ගොස් වැඩි දවසක් යන්නට මත්තෙන් ඩාන්ස්ටන්ගේ සැබෑ තත්ත්වය හෙළිවෙන්නට පටන් ගත්තේය. ඩාන්ස්ටන්ද අයිස් මද්‍රව්‍ය තදින් භාවිතයට ඇබ්බැහි වූ පුද්ගලයෙකි. විවාහකයෙකු වූ ඔහු දරු දෙදෙනෙකුගේ පියකි. ඩාන්ස්ටන්ගේ බිරිඳ විදේශ රැකියාවක නිරත වී සිටින අතර ඔහු දරු දෙදෙනා සමග මොරටුවේ කුලී නිවසක පදිංචිව සිටියේය. ධනවත් ව්‍යාපාරිකයෙකු ලෙස පෙනී සිටියද ඩාන්ස්ටන් කළ ව්‍යාපාරයක් නැත. මේ සියල්ල නයෝමි දැනගන්නා විට ප්‍රමාද වැඩිය. නයෝමි ලබන මාසේ මගේ වයිෆ් රට ඉඳලා එනවා. ඊට ඉස්සර අපි මොනවා හරි කරන්න ඕනේ. අනෙක මගේ දරු දෙන්නත් මට ගෙදර ගේන්න වෙනවා. පසුගිය ටිකේ මම එයාලව නෑදෑ ගෙදරක නතර කරලා හිටියේ. දරුවන්ටයි මටයි හැම දෙයකටම වියදම් කළේ මගේ වයිෆ්. ඩාන්ස්ටන් Tamanගේ සැබෑ ස්වරූපය ටිකෙන් ටික හෙළි කරන්නට වූයේය. ඇයි තමුසේ මාව දෙවනි පාටවත් අමාරුවේ දැම්මේ? මට ආපහු මගේ ගෙදර යන්නත් බෑ. ගමට මුහුණ දෙන්නත් බෑ. තමුසේ මහා කාලකන්ණියෙක්. නයෝමි ඩාන්ස්ටන්ට බැන වැදුනේය.
ඩාන්ස්ටන් නැමැති නරුමයාගේ කාලකන්ණි කතාව පටන් ගන්නේ එතැන් සිටයි. වැඩි දවසක් ගත වූයේ නැත. ඩාන්ස්ටන් තම පිරිමි දරුවන් දෙදෙනා මොරටුවේ පිහිටි කුලී නිවස වෙත කැඳවාගෙන ආවේය. දැන් මේ නිවසේ දරුවන් සිව් දෙනෙකි. නායෝමි ඩාන්ස්ටනුත් අඩදම්බරවල නිමක් නැමැත. තමන්ට සිදු වූ වින්නැහිය ගැන සිතමින් නායෝමි දසාතේ කල්පනා කරන්නට වූවාය. මගේ හොඳ යාළුවෙක් ඉන්නවා අවිස්සාවෙල්ල පැත්තේ. මැණික්කාරයෙක්, මිනිහා කෝටිපතියෙක්. එයාගේ සෙක්‍රටරි වගේ ඉන්න කෙනෙක් හොයනවා. හොඳ පඩියක් දෙනවා කිව්වා. අපි ටිකක් බලමු මිනිහව හම්බ වෙලා. දිනක් ඩාන්ස්ටන් නායෝමිට අලුත් යෝජනාවක් ගෙනාවේය. ඒ වන විට නායෝමිටත් අවශ්‍යව තිබුණේ මේ අපායෙන් ගැලවී යාමටය. ඩාන්ස්ටන් නායෝමි කැඳවාගෙන අවිස්සාවෙල්ලේ ව්‍යාපාරිකයා හමුවට ගියේය. මැදිවිය ඉක්ම වූ ව්‍යාපාරිකයා ධනවතකි. සුපභෝගී නිවාස යාන වාහන ඔහුට අඩුවක් නැත. මුදලාලි, මේ තමයි මම අර කිව්ව ළමයා. හැම දෙයකටම දක්ෂයි. තාම වැඩි වයසකුත් නැහැ. මැණික් ව්‍යාපාරිකයා තමන් දෙස කෑතර බැල්මක් හෙළනු නායෝමි දුටුවාය. ව්‍යාපාරිකයාගේ මාලිකාවක් බඳු වූ නිවස සහ වත් පොහොසත්කම් දුටු නායෝමි ඔහු කෙරෙහි කිසියම් පැහැදීමකින් සිටියාය. එදින දිවා ආහාරයේද ව්‍යාපාරිකයාගේ නිවසෙන් ලබාගත් ඩාන්ස්ටන් සහ නායෝමි ආපසු මොරටුවට ආහ. මුදලාලි එක පයින්ම කැමති වුණා ඔයාට රස්සාව දෙන්න. දැන් ඔයාට ජීවිත කාලෙම මුදලාලිත් එක්ක එකට ඉන්න පුළුවන්. අනික කප්පරක් දේපල මුදලාලි කසාදෙන් අයින් වෙලා ඉන්නේ. ඔය කියන හැම දෙයක්ම යාගේ. ඩාන්ස්ටන් අවිස්සාවෙල්ලේ ව්‍යාපාරිකයා ගැන ගුණ වර්ණනා කළේය. ආර්ථික පීඩා විඳමින් අන්ත අසන්නභාවයට පත්ව සිටි නායෝමි අවිස්සාවෙල්ලේ ව්‍යාපාරිකයා සමග ජීවත් වීමට තීරණය කළාය. ඒ වන විට නායෝමිගේ දියණිය සරණි බෙහෙවින් රූමත් තරුණිකව සිටියාය. ඩාන්ස්ටන්ගේ දරුවන් දෙදෙනා සහ නායෝමිගේ දරුවන් දෙදෙනා මොරටුවේ පිහිටි නිවසේ නවාතැන්ගෙන සිටියහ. මම අවිස්සාවෙල්ලේ ගියාම මේ දරුවෝ දෙන්නට මොකද වෙන්නේ? උන්ටත් යන කලදසාවක් තියෙන්න එපැයි. නායෝමි ඩාන්ස්ටන්ගෙන් ප්‍රශ්න කළාය. ඔයා කිසි දෙයකට බය වෙන්න එපා. දරුවෝ දෙන්න මම බලා ගන්නම්. ඔයාට ඕනම වෙලාවක ඇවිත් දරුවෝ බලලා යන්න පුළුවන්. මේ දරුවෝ දෙන්නත් දැන් මගේ දරුවෝ වගේ තමයි. ඩාන්ස්ටන් ඇඟට පතට නොදැනෙන්නට කීවේය. නායෝමිට දරුවන් දෙදෙනා ගැන ඒ හැටි කැක්කුමක් තිබුණේ නැත. එසේ කැක්කුමක් ආදරයක් තිබුණා නම් මෙවැනි පාපතරුකේ සේවනයේ රෝමත් තරුණ දියණිය නතර කර යන්නට තරම් හැකියාවක් යහපත් මවකට තිබේද? ඩාන්ස්ටන් දිගින් දිගටම අවිස්සාවෙල්ලේ ව්‍යාපාරිකයා සමග දුරකථනයෙන් සම්බන්ධ වූයේය. අවසානයේදී ඩාන්ස්ටන් නායෝමිව කැඳවාගෙන අවිස්සාවෙල්ලට ගොස් ඇය මහලු ව්‍යාපාරිකයාට බාර දී ආවේ ඔවුන්ට ලිව් ටුගෙදර් ජීවිතයක් ගත කිරීම සඳහා අවශ්‍ය වටපිටාව සකස් කර දෙමින්ය. තම මවගේ ආදරය රැකවරණය හිමිවීම තරුණ දියණියටත් ලාබාල වයසේ පසු වූ පුත්‍රයාටත් තදින්ම බලපෑවෝය. නායෝමි අවිස්සාවෙල්ලේ ව්‍යාපාරිකයා සමග අලුත් ජීවිතයක් පටන් ගැනීමට ගිය දින රාත්‍රියේ සරණිට බෙහෙවින්ම දීර්ඝ එකක් විය. ඒ මෝසල රාත්‍රිය පුරා කුලී නිවස තුල බොහෝ දේ සිදු වුණේය. එදින රාත්‍රියේ හොඳ හැටි මත්පැවුව පානය කර පැමිණි ඩාන්ස්ටන් උම්මත්තකයෙකු ලෙස හැසිරෙන්නට පටන් ගත්තේය. මාස ගණනක් තිස්සේ ඩාන්ස්ටන් නැමැති නරුමයා තම සිතේ සඳවාගෙන සිටි පාපතර හැඟීම් සියල්ල එදින මුදා හැරියේය. අහිංසක සරණිට කිසිවකුගෙන්වත් පිළිසරණක් තිබුණේ නැත. අනේ අංකල්, මට කරදර කරන්න එපා. මට අම්මා ළඟට යන්න ඕනේ. අහිංසක සරණි හඬා වැළපෙන්නට වූවාය. එහෙත් ඒ වන විටත් මත්ද්‍රව්‍ය පාවරණය කර අවසිහියෙන් සිටි ඩාන්ස්ටන්ගේ ඒ විලාපය ඇසුනේ නැත. පිපි විකසිත වන්නට පෙරම් පෙරමින් සිටි මල් කැකුල එදින රාත්‍රියේ ඒ නරුමයා තලා පෙලා විනාශ කර දැමුවේය. පසුගිය දිනක උදෑසන ගල්කිස්ස මූලස්ථාන ප්‍රධාන පොලිස් පරීක්ෂක දිලීප පෙරේරා මහතා වෙත වැදගත් තොරතුරක් ලැබුණේය. මේ තොරතුරු ඇසීමෙන් දිලීප පෙරේරා මහතා දැඩි කම්පනයට පත් වූයේය. ඔහු ඒ මොහොතේම ගල්කිස්ස ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී කමල් පුෂ්පකුමාර මහතා හමුවට ගොස් මේ තොරතුරු හෙළි කළේ ඉදිරි විමර්ශන කටයුතු සඳහා අවශ්‍ය උපදෙස්ද ලබා ගැනීමේ අටියෙන්ය. සර්, වෙබ්සයිට් එකක ඇඩ්වර්ටයිස්මන්ට් එකක් දාලා තියෙනවා අවුරුදු 15ක ගෑනු ළමෙක් ලිංගික සේවය සඳහා යොදවා ගන්න ඉන්නවා කියලා. මේ දරුවා විකුණන්නේ පැයකට රුපියල් 10000ක මුදලට. ගල්කිස්ස මූලස්ථාන ප්‍රධාන පොලිස් පරීක්ෂකවරයා කියූ කතාව ඇසීමෙන් ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී කමල් පුෂ්පකුමාර මහතා දැඩි ලෙස කම්පනයට පත් වූයේය. අපිටත් දරුවෝ ඉන්නවා. ඒ නිසා මේ වගේ පාපතර වැඩ වහාම නතර කරන්න ඕනේ. ඔයා අදම ගිහින් මේ කියන තැන වටලන්න. මේ වගේ දේවල් වලට ඉඩ දෙන්න බෑ. මේවා මහ පොළව නුහුලන අපරාධ.
කමල් පුෂ්පකුමාර මහතා මෙම වැටලීම් ක්‍රියාත්මක කිරීම සඳහා අවශ්‍ය සියලු උපදෙස් ප්‍රධාන පොලිස් පරීක්ෂක දීපාල් පෙරේරාට ලබා දුන්නේය. ඒ අනුව උපාය දූතයෙකු යොදවා 15 හැවිරිදි දැරිය මුදලට අලෙවි කරන පුද්ගලයා සම්බන්ධ කර ගැනීමට පොලිස් නිලධාරීන්ට හැකි විය. ළමයා ඉටු රූපයක් වගේ පැයකට 10000යි. දවස් 2-3ක් වුණත් තියාගන්න පුළුවන්. එතකොට ගාණ ටිකක් වැඩි. ලක්ෂයක් විතර charge කරනවා. දැරියට මුදලට අලෙවි කරන පුද්ගලයා කීවේය. ඒ අනුව ගණදෙනුකරුවෙකු ලෙස වෙස්වලාගත් පොලිස් නිලධාරියෙකු ගල්කිස්සේ ස්ටේෂන් පාරේ පිහිටි මහල් නිවාස සංකීර්ණයක් වෙත ගියේය. වෙස්වලාගත් පොලිස් නිලධාරියාට පසුපසින් ගල්කිස්ස මූලස්ථාන ප්‍රධාන පොලිස් පරීක්ෂක දීපාල් පෙරේරා කාන්තා නිලධාරියන් ඇතුළු කණ්ඩායමක්ද පැමිණ සිටියහ. දැරිය ලබා ගැනීම සඳහා අවශ්‍ය ගණදෙනු කතා කළ වෙස්වලාගත් පොලිස් නිලධාරියා මහල් නිවාසයේ පිහිටි එක්තරා නිවසක් වෙත ඇතුල් වූයේය. ඒ මොහොතේම ක්‍රියාත්මක වූ ගල්කිස්ස මූලස්ථාන ප්‍රධාන පොලිස් පරීක්ෂක දිලීප පෙරේරා මහතා ඇතුළු නිලධාරීන් එම නිවසට කඩා වැදුනේය. ඇයි මේ පොලිසිය මේ ඉන්නේ මගේ දුව, මෙයා මගේ යාළුවෙක්. පොලිසිය මොකද අපේ ගේ සර්ච් කරන්නේ? අපි කරපු වැරද්ද මොකද්ද? 15 හැවිරිදි දැරිය මුදලට අලෙවි කිරීමට සූදානම් වූ පුද්ගලයා තම නිර්දෝෂීභාවය ඔප්පු කිරීමට දැඩි උත්සාහයක් ගත්තේය. ගණදෙනුකරුවා ලෙස වෙස්වලාගෙන සිටි පොලිස් නිලධාරියා තරව්කරුවාගේ බෙල්ලෙන් අල්ලා ගත්තේය. තරව්කරුවා වෙන කවරෙකුවත් නොව ඩාන්ස්ටන්ය. රුපියල් දසදහසක මුදලට අලෙවි කිරීමට සූදානම් වූ අවුරුදු 15යි මාස 9ක් වයසක දැරිය සරණිය. අහිංසක දැරියගේ ජීවිතය පිළිගත් ඒ කාලකන්ණි පාපතරයා පොලිස් අත්අඩංගුවට පත්විය. නිවසේ තවත් කාමරයක සිටි ඩාන්ස්ටන්ගේ දරුවන් දෙදෙනා සහ සරණිගේ බාල සොහොයුරු පොලිස් භාරයට ගනු ලැබීය. ඒ පාපතරයා ගල්කිස්ස ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී කමල් පුෂ්පකුමාර මහතා වෙත ඉදිරිපත් කිරීමට දිලීප පෙරේරා මහතා කටයුතු කරේය. ප්‍රශ්න කිරීම හමුවේ ඒ නරුමයා සිදු කළ අපරාධ රැසක තොරතුරු අනාවරණය වන්නට පටන් ගත්තේය. මට හරිහමාර රස්සාවක් නැහැස. අයිස් ගහන්න පුරුදු වෙලා හිටියේ. දවසකට ලොකු මුදලක් මට වියදම් වෙනවා. මේ රස්සාව මම කරන්නේ කාලෙක ඉඳලා. ඩාන්ස්ටන්ගේ පැටිකිරිය එළියට එන්නට පටන් ගත්තේය. ගල්කිස්ස ප්‍රදේශයේ කාන්තාවන් කුලී පදනම් මත ලිංගික සේවය ලබා දෙන ප්‍රධානතම තරව්කරුවා ලෙස කටයුතු කරන්නේ ඩාන්ස්ටන් නැමැති මේ පාපතරයාය. විමර්ශන වලින් හෙළි වූ අන්දමට ඩාන්ස්ටන් සරණිගේ මව එහෙමත් නැත්නම් නයෝමි නැමැති දෙදරු මව අවිස්සාවේල්ලේ මහලු ව්‍යාපාරිකයාට අලෙවි කර ඇත්තේ රුපියල් 21 ලක්ෂයක මුදලකටය. මහලු ව්‍යාපාරිකයා සමග ලිවින් ටුගෙදර් ජීවිතයක් ගත කිරීම සඳහා ඩාන්ස්ටන් නයෝමි ලබා දී ඇති බව පොලිසිය සොයාගත්තේය. තිරසනුන් අප දැක ඇත්තෙමු. එහෙත් තිරසනුන්ටත් එහා ගිය පාපතර ක්‍රියාවන් කරන මෙවැනි කාලකන්ණීන් ගැන අසන්නට දකින්නට ලැබෙන්නේ කලාතුරකිනි. නයෝමි රුපියල් 21 ලක්ෂයක මුදලකට අලෙවි කළ ඩාන්ස්ටන් ඇයගේ වැඩිමහල් දියණිය වූ සරණිගේ ජීවිතය විනාශ කර දැමුවේය. පසුව මේ අහිංසක දැරිය වැල්ලවත්ත ප්‍රදේශයේ මහලු ව්‍යාපාරිකයෙකුට දින කිහිපයක් තිස්සේ සිය මනදොල පිළවීම සඳහා ලබා දීමට කටයුතු කරේ රුපියල් 3 ලක්ෂයක් මුදලක ලබා ගනිමිනි. මොරටුව නිවස අතහැර දැමූ ඩාන්ස්ටන් ගල්කිස්සේ මහල් නිවාසයක සුපෝභෝගී නිවසක පදිංචියට ආවේ සරණි නැමැති අහිංසක දැරිය මුදලට විකිණීමේ පරමාර්ථයෙන් යුතුවය. ඒ නිවස සඳහා රුපියල් 5000ක මුදලක් ගෙවිය යුතු විය. එතැන් පටන් අන්තර්ජාලය ඔස්සේ දැන්වීම් පළ කළ ඩාන්ස්ටන් මේ අහිංසක දැරිය පැයකට රුපියල් 10000 බැගින් මුදලට අලෙවි කරන්නට පටන් ගත්තේය. මේ අහිංසක දැරියට ඇතැම් දිනවල සල්ලාලයන් 7-8 දෙනෙකුගේ විකෘති ආශාවන් සන්තර්පණය කරන්නට සිදුවිය. ඒ වන විට ඩාන්ස්ටන්ගේ නීතියානුකූල බිරිඳද පැමිණ සිටි අතර ඈත ගල්කිස්සේ පිහිටි නිවසේ පදිංචිව සිටියාය. පොලිසිය කළ විමර්ශන වලින් හෙළි වූ අන්දමට ඇතැම් දිනවල ඩාන්ස්ටන් මත්ද්‍රව්‍ය ප්‍රාහණය කර නීතියානුකූල බිරිඳ බලා සිටියදීම සරණි නැමැති අහිංසක දැරිය අතවර ලක් කර තිබීමද විශේෂත්වයකි.